මේ මගේ ඉස්සර තිබ්බ පෙනුම, මේ මගේ දැන් තියෙන පෙනුම. හැමෝම දන්නවා මං ප්‍රෙග්නන්සි එකෙන් පස්සේ සෑහෙන්න වෙනස් වුණා. කිලෝ 55 තිබුණ කිලෝ 85ක් වුණා. මං මාස 3ක් වෙන් කරේ මගේ බොඩි එක හදාගන්න. ඊට පස්සේ මට තිබුණ ලොකුම ප්‍රශ්නේ තමයි මගේ ස්කින් එක. ඇත්තටම සෑහෙන්න ඩැමේජ් වෙලා තිබ්බා. කිසිම මං ප්‍රෙග්නන්සි කාලේ කිසිම ක්‍රීම් එකක්වත් කිසිම දෙයක් යූස් කරේ නෑ. මං ඉතින් හෙව්වා හොඳ ක්‍රීම් එකක්. මොකද මට ඕන නෑ සුදු වෙන්න. මාව දන්න අය දන්නවා මගේ ස්කින් එක සුදු ස්කින් එකක් නෙමෙයි මගේ තියෙන්නේ කියලා. සුදු කෙනෙක් නෙමෙයි මං කියලා. මට ඕන වුණේ ග්ලෝ අප් එකක් ගන්න විතරයි. මට ඊට පස්සේ හම්බුණා ක්‍රිස්ටල් ග්ලෝ නයිට් ක්‍රීම් එකයි බොඩි ක්‍රීම් එකයි. මට අවශ්‍ය වුණේ ග්ලෝ අප් එකක් විතරයි. ඒ වුණාට මගේ ස්කින් එක යෙලෝ වුණා මේ ක්‍රීම් එකෙන්. මං හයිලි රෙකමන්ඩ් කරනවා මේ ක්‍රීම් එක. මොකද මගේ තිබ්බ ස්කින් එක මේ තත්ත්වයට ගන්න පුළුවන් වුණේ මේ ක්‍රීම් එක නිසා. මං දැන් හෙයාර් ඔයිල් එකකුත් යූස් කරනවා මේ දවස්වල. මං අනිවාර්යෙන් ඒකෙත් රිවිව් එකක් අරන්.